Boys and girls, welcome back to another epic video in Free Fire. Today we are going to anyways. ඉතින් අද අපි යන්නේ ඔයාලා මගෙන් ඉල්ලලා තිබ්බ මං ෂෝට් වීඩියෝ එකක් දාලා 1K views පන්නපු 15 නෙමෙයි 50 like පන්නපු අපේ ට්‍රික් එක මොබයිල් වර්ෂන් කන්වර්ට් නෙවෙයි. හරි, PC version convert කරලා අපිට ට්‍රික් එකක් තියෙනවා. අපි PC version වගේ දුවන්න. ඔයාලා දන්නවනේ PC version කිව්වොත් ඒවා එස් ජනියා එයාලා ගහන PC version එක. අන්න ඒ විදියට අපිට දුවන්න චාන්ස් එකක් දීලා තියෙනවා. ඒක ලිමිට් බට් කරන්න පුළුවන් අපිට ට්‍රික් එකක් පොඩි ග්ලිච් එකක්. ට්‍රික් එක නෙවෙයි ග්ලිච් එකක්. එහෙනම් අපි යන් ට්‍රේන් ග්‍රවුන්ඩ් එක කියලා දෙන්න. ඔයාලා දෙන්නෙක් විතර මගෙන් වෙනම දන්නේ නැති කට්ටියම අහලා තිබ්බා. ඕන ඕන කියලා ඉල්ලලා තිබ්බා. ඉතින් අපි යන් ඒකට. ඉතින් මම මට ෆින්ගර්ස් උන්නේ නෑ. ෆින්ගර්ස් උත් දාලා නෑ. ඒක නිසා මූව්මන්ට් එක හරියට ගන්න පුළුවන් වෙයිද දන්නේ නෑ. අවුල නෑ, අවුල නෑ, වදිනවා, වදිනවා, අවුල නෑ. හරි බොයිස් ඇන්ඩ් ගර්ල්ස්, හරි අපි වෙන ඇකවුන්ට් එකේ ඉන්නේ. මගේ වෙන ඇකවුන්ට් එකේ ඉන්නේ. මේකේ රිවිව් එකකුත් ඉස්සරහට වැටෙනවා. එයා ලබන සතිය වගේ. එහෙනම් මේ අපි මේක බලමු. අපිට කරන්න තියෙන්නේ මෙන්න මෙතන ඔයාලට කන්ට්‍රෝල් වල තියෙනව නේද? රන් මොඩ් කියන. ඒ ඩ්‍රැග් තියෙනවා, ටැප් තියෙනවා, මික්ස් තියෙනවා. හරිද? මං කොහොමද නෝමල් ප්ලේ කරන්නේ මික්ස්. හරිද? මෙහෙම ඇදලා ජොයිස්ටික් ඇදලා ගහනවා. හරිද? මං බොටෙක්. හරිද? ඒ ජොයිස්ටික් ඇදලා ගහන බොට් කියනකොට මොනවාද මචං ඒවට කිය IQ කියලා බං. තේරුම් ගන්න බං. IQ. හරිද? ඉතින් boys and girls මෙන්න මෙහෙම ජොයිස්ටික් එක ඇදන් හිටියට පස්සේ ඔටෝ රන් මොඩ් එකට එනවනේ. ඉතින් අපි ඒක බිත්තියක් ළඟට ගිහිල්ලා හරි කොහේ හරි බිත්තියක් ළඟ ඕන බිත්තියක් හරි වෝල් එකක් හරි මෙහෙම ඇදන් ඉඳලා සෙටින් ගිහිල්ලා කන්ට්‍රෝල් ගිහිල්ලා ටැප් දැම්මොත් අපිට මෙන්න ඒ වගේ මූව්මන්ට් එකක් ගන්න පුළුවන්. ඉතින් මේක තමයි PC movement කියන්නේ. ඔයාලා දන්නවනේ ඉතින්. ඈ පේනවනේ එක තැන දුවන්න පුළුවන්. රවුම කැරකි කැරකි. මම වීඩියෝ එකක් උනත් දාලා තියෙනවා ඒක ගහන විදිය. ඒක ගහද්දි මෙහෙම නිකන් මෙහෙම ගැහුවොත් ආයි ඒක වැඩ ගන්න නැතුව වෙනවා. ආයි ඉතින් මං ආයි දාලා පෙන්නන්න. කන්ට්‍රෝල් ගියා, මික්ස් අයි ඩ්‍රැග් අයි දැම්මා. දැන් මං ඩ්‍රැග් දාලා පෙන්නන්න. ඩ්‍රැග් නම් මට හුරු නෑ. හරි. මේ මේක උඩ පැනලා මෙහෙම ගහන්න පුරුදු වෙන්න ඔයාලා. හරි මේ ඒකට උඩ පැනලා මේ රීලෝඩ් කරන්න පුරුදු වෙන්න ඕන, නැත්තම් ඒත් බෑ ප්ලේ කරන්න. නැත්තම් උඩ පැනලා නෝමල් ප්ලේ කරන්නත් බෑ, පේනවනේ. උඩ පැනලා නෝමල් ප්ලේ කරොත් අරක වෙනවා රීලෝඩ් වගේ එකක් යනවනේ ඉෆෙක්ට් එක. ඒක නිසා මේ ඔයාලා රීලෝඩ් එක කරන්න ලෑස්ති වෙන්න. උඩ පනිද්දිම ලෑස්ති වෙලා රීලෝඩ් එක කරන්න. හරි. ඉතින් ඔහොම තමයි මේ මූව්මන්ට් එක කරන්නේ. තව පොඩි ට්‍රික් එකක් භාවිතා කරලා වෙනවා. මේක මෙහෙම තියාගෙන මේක මෙහෙම අරගෙන, ඒක නැද්ද මන්දා? මෙහෙ මට මතක නෑ හරි බොයිස්. මෙහෙ අරගෙන මොකක් හරි අර ඒක දැන් නෑ බං. හරි. ඒක වෙනුවත් තමයි මෙන්න මේක ඇවිල්ලා තියෙන්නේ අපිට. මේක ඔහොම දුවගෙන පුළුවන් අර ලේසි අර විදියට නැත්තම් කොහේ හරි කියන්න බෑ. මගේ ඒක ස්පීඩ් එක අත හුරු නිසා අවුලක් නෑ. ඉතින් බොයිස් ඇන්ඩ් ගර්ල්ස් ඔන්න ඕක තමයි අද වෙන වීඩියෝ එක. මම පේනවනේ මිස්ටේක් වෙන්න පුළුවන්. සැලෙන්න එපා. ඒක පුරුදු වුණාට පස්සේ පට්ටම ලේසි තප්පර ගානෙන් කරගන්න පුළුවන් ඔයාලට මං වගේ. මටත් තප්පර දෙකක් වගේ යනවා. තප්පර එකෙන් වගේ කරගන්න පුළුවන් ප්ලේයර්ස්ලා ඉන්නවා ඕන තරම්. එහෙම පුරුදු වෙනවා ඔයාලත්. ඒක දාලා පට්ටම ආතල් එකක් ගන්න පුළුවන්. වීඩියෝ එහෙම හදලා දාන්න පට්ටම ට්‍රෙන්ඩින් යනවා. මේ ටික ඒක දන්නේ නැති කොල්ලෝ ඉන්නවනේ. ඒක නිසා එහෙනම් අද ගැන වීඩියෝ එක තමයි ඔහොම ඉවර වෙන්නේ. This is the end of our video. අද වීඩියෝ කවුරුත් ආවා දීලා මුත් එන්නේ නෑ. එහෙනම් අද වීඩියෝ මෙච්චරයි. ලයික් කරලා, ෂෙයා කරලා, සබ්ස්ක්‍රයිබ් කරලා, බෙල් එක ඕල් කරලා.. කමෙන්ට් කරා. එනකොල මේ වගේ වීඩියෝ හැමදාම බලන්න ලෑස්ති වෙලා ඉන්න. කමෙන්ට් කරන්න මොකද්ද ඕන කියලා වීඩියෝ. එනකොල අපි වෙනවා. Good.